ශ්‍රී ලංකා කණ්ඩායමේ මෑත කාලයේ සාර්ථකම ක්‍රීඩකය තමයි වනිදු හසරංග. වනිදු අපේ කණ්ඩායමට වඩා ඉහළ මට්ටමේ ඉඳන් දක්ෂතා පෙන්වන්න සමත් වුණු ක්‍රීඩකයෙක්. දඟපන්දු යවන්නන්ට සාර්ථකව මුහුණ දෙන ඉන්දියා ප්‍රතිකරවණුත් වනිදු හමුවේ අසරණ වෙන විදිය දකිද්දී ගොඩක් අය කිව්වේ මීළඟ IPL තරගාවලියට වනිදු ගොඩක් දුරට තෝරගනී කියලා. වනිදු IPL තෝරගනීද කියන ප්‍රශ්නේ ගොඩක් අය සමාජ මාධ්‍යවල ප්‍රශ්න කරද්දී සන්රයිසස් කණ්ඩායමේ දැන් කාලෙක ඉඳන් පුහුණු කරුවෙක් විදිහට ඉන්න මුත්තයා මුරලිදරන් ක්‍රිකින්ෆෝ එක මේ ප්‍රශ්නෙට උත්තර දීලා තිබුණා. මුරලි කියලා තිබුණේ වනිදුගේ දක්ෂතා නම් IPL යන්න ඕන තරම් ප්‍රමාණවත් කියලා. අනිවාර්යෙන් මේ වෙද්දිත් වනිදු ගැන IPL හිමිකාරයෝ ඇහැ ගහගෙන ඇත්තේ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද හැම කණ්ඩායමකම වගේ ඉන්දියාවේ හොඳ දඟපන්දු යවන්නෝ ඉන්නවා. ඒ විදිහට දක්ෂතා පෙන්වන ඉන්දියාවේ දඟපන්දු යවන්නෙක් එළියෙන් තියලා තමයි වනිදු කණ්ඩායමට ගන්නව නම් ගන්න වෙන්නේ. විදෙස් දඟපන්දු යවන්නන් නැති හිමිකරුවෙක් වනිදු ගැන ඇහැ ගහගෙන ඇති. මම දන්නා දෙයක් තමයි ගොඩක් කණ්ඩායම් සූදානම් වෙන්නේ ඉන්දියාවේ දඟපන්දු යවන්න සෙල්ලම් කරවන්න. ඒ ප්‍රශ්නේ තමයි වනිදුට IPL එන්න තියෙන එකම ප්‍රශ්නේ. කොමුණත් මුරලි කියන්නේ කණ්ඩායමක අවස්ථාව ලැබිලා වනිදුට සෙල්ලම් කරන්න අවස්ථාව ලැබුණොත් ඔහු කණ්ඩායමේ ස්ථාවර වෙන එක ගැන නම් Tamanට සැකයක් නැහැ කියලා. ඔහුට අවස්ථාව ලැබිලා සෙල්ලම් කරන්න අවස්ථාව ලැබුණොත් කණ්ඩායමේ තැන හදා ගන්න එක ගැන නම් මට සැකයක් නැහැ. එහෙම වුණොත් කණ්ඩායමක ස්ථාවර ක්‍රීඩකයෙක් වෙයි. මම දැකලා තියෙනවා T20 තරඟ වලට එයාගේ පන්දු වේම ගොඩක් ගැළපෙනවා. මම දැකපු ගොඩක් අවස්ථාවල එයා කණ්ඩායමට අවශ්‍ය දේ දීලා තියෙනවා. ඔය විදිහට තමයි ශ්‍රී ලංකා බිහිකල විශිෂ්ටතම දඟපන්දු යවන්න වර්තමානයේ ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන ලෝක මට්ටමේ දඟපන්දු යවන්න ගැන කතා කරලා තිබුණේ. ඒ වගේම ඉදිරියේ IPL කණ්ඩායම් ගන්න 10ක් වීමත් එක්ක අලුතින් එකතු වෙන කණ්ඩායම් දෙක වනිදු වගේ වටිනා ක්‍රීඩකෙක් මිලට ගන්න දෙපාරක් හිතන එකක් නැහැ කියලාත් මුරලි මේ අදහස් දැක්වීම වාර්තා කරලා තිබුණු වෙබ් අඩවියේ සඳහන් කරලා තිබුණා. වනිදු මොන කණ්ඩායමට ගණී කියලාද ඔයාලා අනුමාන කරන්නේ? මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත්, cricket වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටින් නම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.